හැමෝටම සුබ දවසක් වේවා. අද මම පෙන්නන්න හදන්නේ අලවලින් හදාගන්න පුළුවන් රසවත් කෑම. මේක ඉංග්‍රීසි භාෂාවෙන් කියන්නේ potato croquettes කියලා කියනවා. ඉතාලි භාෂාවෙන් crocche di patate. අපි බලමු මේ කෑම එක හදාගන්න මොනවද අවශ්‍ය කරන දේවල් කියලා. මුලින්ම තම්බාගත් අලග්‍රෑම් 300ත් 400ත් ප්‍රමාණය චොප් කරගත් හැම් ග්‍රෑම් 75 100ත් අතර අවශ්‍ය ප්‍රමාණයට චීස් කෙබලි චීස් කුඩු මේසෙන් දෙකක් තුනක් විතර බිත්තර කහමද එකක් චොප් කරගත්තු පාස්ලි සහ ගම්මිරිස් කුඩු පාන් පිටි මේසෙන් දෙකක් බිත්තර දෙකක් අවශ්‍ය ප්‍රමාණයට පාන් කුඩු ලුණු කුඩු අවශ්‍ය ප්‍රමාණයට වදින තෙල් අපි දැන් බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. මුලින්ම මම කරන්නේ අල ටික හොඳට පොඩි කරගන්න. ඔයගොල්ලෝ මේ වගේ මෑෂර් එකක් පාවිච්චි කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් ගෑස් පොඩි කරගන්න. මම අල ටික පොඩි කරගෙන තියෙන්නේ. දැන් මම දාගන්නවා. ඒකට චොප් කරගත්ත හැම් ටික. ඒකට දාගන්න. පාස්ලි පොඩි ටික දාගන්න. මේක හොඳට කලවම් කරගන්න ඕනේ. දැන් මේකට මම දානවා චීස් කුඩු ටික දාගන්න නැවත හොඳට කලවම් කරගන්න ඕනේ. දැන් මම ඊළඟට දාගන්නවා විතර කම දෙක ගම්මිරිස් කුඩු ලුණු කුඩු අවශ්‍ය ප්‍රමාණය දාගෙන මේක හොඳට කලවම් කරගන්න ඕනේ. දැන් මම සේරම දේවල් ටික හොඳට කලවම් කරගෙන තියෙනවා. දැන් මම ඊළඟට මේ potato croquettes ටික හදාගන්න යනවා. මුලින්ම අවශ්‍ය ප්‍රමාණයට මෙහිම අල මිශ්‍රණය අරගෙන ඒක මෙතින් මෙන්න මේ විදිහට චීස් කෑල්ලක් තියාගෙන මේ විදිහට හොඳට වහගන්න ඕනේ. ඊට පස්සේ සිලින්ඩර් ආකාර හැඩයට මේක හදාගන්න ඕනේ. මෙන්න මේ විදිහට. මේ විදිහට හදාගත්ත ක්‍රොකට්ස් ටික විතර සාරු වල තවරලා ඊළඟට මම පාන් කුඩු වල තවර ගන්න යන්නේ. අපි දැන් බලමු කොහොමද ඒක කරගන්නේ කියලා. මෙන්න මේ විදිහට potato croquette එක කරගන්න. හොඳට පාන් පිටි වල තවර ගන්න ඕනේ. ඊට පස්සේ වැඩිපුර තියෙන පාන් පිටි කයින් කරගන්න. දැන් මම මේක විතර සාරු වල තවර ගන්න. මෙහෙම තවරගත්තු potato croquette එක ඊළඟට පාන් කුඩු දාගන්න. හොඳට මේක සීල් කරගන්න.
ඊට පස්සේ අන්තිමයට මේ විදිහට හපව හැඩෙත් පොඩ්ඩක් හදාගන්න. මෙන්න විදිහට තියාගන්න. දැන් මම මේ ක්‍රොකට්ස් ටික ගැඹුරු තෙලේ බෙද ගන්නවා. මේ තියෙන මම බෙදාගත්ත ක්‍රොකට්ස් ටික නෙවෙයි නැත්නම් ක්‍රොක්කෙ ඩි පතාත ටික පාස්ලි කොලෝනේ සරස ගන්න තියෙන විදිය. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ විදියට අල වලින් වෙනස්ම ආකාරයක කෑමක් හදලා බලන්න. ඉතින් නැවත වීඩියෝ එක හම්බ වෙන තුරු සුබ දවසක්.